පොඩකුසන්. හායි යාළුවනේ. කොහොමද ඔයාලට? අද අපි වීඩියෝ එකකින් අපි අරන් ඉන්නේ හරි. ආයි පටන් ගන්න 1 2 3 start. හායි යාළුවනේ. කොහොමද ඔයාලට? අද අපේ වීඩියෝ එකකින් අපි අරන් ඉන්නේ හවසතේ බොන වෙලාවට කන්න පුළුවන් ස්වීට් රස කෑමක්. ඒක හදන්නේ කේක් වලින්. කේකට නම මනේ මටත් හිතයි කරන්න ආදරේ තනි කම්මේ පාළුවේ අපි ඒකට නම දාලා තියෙන්නේ කේක් පොප්සිකල් කියලා. ඉතින් අපි ඒක හදන්න යන්නේ. අපි ඒකට ඔක්කොටම කලින් කේක් ග්‍රෑම් 500ක් හදා ගන්නවා. ග්‍රෑම් 500ක් මොන්නේ නැහැ. මං කියන්නේ ඉතින් අපි කේක් එකක් හදා ගන්නවා ග්‍රෑම් 500 බටර් කේක් එකක්. එහෙනම් ඉතින් අපි ඒකට හදන්න ඕන බඩු ටික ඉක්මනට රෙඩි කරගෙන යමු. දැන් අපිට ඕන වෙන්නේ බටර්, බිත්තර, පාන් පිටි, එතකොට සීනි. ඔක්කොම ග්‍රෑම් 125 ගන්න තමයි ඕන වෙන්නේ. ඒ කියන්නේ ග්‍රෑම් 500ක බටර් කේක් එකක් නේ හදන්නේ. ඒක නිසා ග්‍රෑම් 125 ගන්න තමයි ඕන වෙන්නේ. දැන් අපිට අකලයන් බටර් ටික කියලා. දැන් ට්‍රේ එකට මම තිබ්බා කේක් හදන බාස්කනේ. ඒකට බටර් දාගන්නවා. අපේ බටර් ග්‍රෑම් 125 රෙඩි. දැන් සීනි ටිකත් අපි කිරාගමු එකපාරට. සීනි කොච්චරද? සීනි ග්‍රෑම් 125ක්. පාන් පිටි 125ක් නේ? ඔව්. ඔක්කොම එක සමානව ගන්න ඕනේ. අපි පාන් පිටියකටම බේකින් පවුඩර් මේ සැදි භාගයක් වගේ. ඒක මෙයා ගොඩාක් දාන්න එපා. මොකද මේ ග්‍රෑම් 500ක කේක් එකක් නේ. මේක තුන් පාරක් කලා ගන්න ඕනේ. කම්මැලි නැතුව තුන් පාරක් කලා ගන්න. මොකද බේකින් පවුඩර් ඔක්කොම මික්ස් වෙන්න ඕනේ පාන් පිටියකට. ඊට පස්සේ අපිට ඕන වෙනවා බිත්තර දෙකක්. ග්‍රෑම් 500 කේක් එකක් නේ. ඒක නිසා බිත්තර දෙකක්. ඒ බිත්තර දෙකත් අපි මේ පිටසට කඩාගෙන ඉන්න. නේ දැන් මැෂිමත් රෙඩි කරගමු අපි. බටර් බීට් කරද්දී හැමලෙම මේ භාජනයේ තියෙන බටේම තියෙන ඒවා ටික එකතු කරලා ආයේ බීට් කරන්න. නැත්නම් බටේම දිසි වෙලා තියෙන ඒවා හරියට මේ බ්ලෙන්ඩ් වෙන්නේ. යාළුවනේ මම මේකට ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දැම්මා. ෆ්‍රෙෂ් මිල්ක් කියලා කියන්නේ මම මිල්ක් පවුඩර් මික්ස් කරලා දැම්මේ. මට ඒක පොඩ්ඩක් වීඩියෝ කරගන්න බැරි වුණා. බටර් ටික බ්ලෙන්ඩ් වුණාන් පස්සේ මේ ෆ්‍රෙෂ් මිල්ක් හරි මිල්ක් පවුඩර් ටිකක් වතුර වලින් දී කරලා හරි පොඩ්ඩක් බටර් එකට එකතු කරන්න. යාළුවනේ බටර් එක බීට් වෙන ගමන් තිරෙන් පිටුපස කොටස මේ පේනවනේ ඩියුටි. සුසිවා ඩියුටි ඕන්ද? එයා ඩියුටි ඕන්. මම කේක් එක හදනවා. මේ තිරෙන් පිටුපස දැන් අපි සීනි ටිකත් එකතු කරගත්තා. දැන් තියෙන්නේ සීනිත් එක්ක බටර් එක මික්ස් කරගන්න. හැම වෙලේම මේ බටරේ විසික් වෙලා තියෙන සීනි බටර් එකතු කරලා බීට් කරගන්න ඕනේ. නැත්නම් මේ සීනි කැටේම ඉතුරු වෙනවා. බටර් එක බ්ලෙන්ඩ් වෙන අතරතුර අපි පිටි එකයි බේකින් පවුඩර් එකයි මික්ස් කරලා තියෙන එක දැන් අපි කලා ගන්න ඕනේ. මම මේ වීඩියෝ එකක් දැක්කා. ඒ විදිහට පොඩක් try කරලා බලන්න.
දැන් අපි සීනි එකයි බටර් එකයි හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙන්නේ. දැන් අපි බිත්තරයි වැනිලයි මික්ස් එක ටික ටික එකතු කරගමු. ගයිස් ඔන්න අපේ බිත්තර බටර් සීනි මික්ස් එක හරි. දැන් අපිට තියෙන්නේ හොඳ බ්ලෙන්ඩ් වෙලා තියෙන්නේ. දැන් ඉතින් පාන් පිටි එක මික්ස් කරගන්න. ඒක ලස්සන. ලස්සන නේ මේකේ. පාන් පිටි ඔක්කොම දාගන්න එපා එකපාරට ටික ටික දාලා මික්ස් කරගන්න. දැන් මේක විස්ක් එකෙන් මම පිටි ටික ඔක්කොම කලවම් කරගත්තා. දැන් ආයි බීට් එකෙන් විනාඩියක් විතර මේ බීට් කරගන්නවා. බට කරගන්න. බට කරගන්න ඕනේ. දැන් මේක බීට් උනා ඇති. මොකද විනාඩියක් විතර තමයි අපි බීට් කරගන්නේ. මේ පේනවනේ බීට් වෙලා තියෙන හොන්දටම. දැන් අපි එන ට්‍රේ එක ලෑස්ති කරගමු. මේ වෙලාවේදී oven එක 180ට විනාඩි 10කට ප්‍රීහීට් වෙන්න දාලා තියෙනවා මම. දැන් අපි එනම් ට්‍රේ එකට දාගමු. ඒ පානේවා ජෝගි දාන්න පාසු මොනවද කරන්නේ? කේක් හදන මිනිස්සුන්ගේ තත්ත්වය ඔබ තමයි. ෂූ එයා ජෝගි දාන්න එපා ෂූ හරිද? හැබැයි ඔය වීඩියෝ කරලා දැම්මොත් ඔන්න දැන් අපේ කේක් බැටර් එක රෙඩි. දැන් ඒක oven එකට දාන්න යන්නේ. 1 hour later. පියම් බලන්න මම කේක් එක කරවන්න වගේ. ඔයා ගත්තද? ඔව් ගත්තා. කරේ ටූත් පික් එකක් කරේ මේ අරගෙන මේව ඇනලා බලන්න මේ අමුයි නම් මේ බැටර් එක මේ බබල් ස්ටික් එකට තැවටිලා එනවා. දැන් මේ හොඳට බේක් වෙලා තියෙන්නේ. ඒක තමයි මුළු ගේට් එකම සුවඳයි කේක් සුවඳ. කිව්වෙත් නැහැ බෑ කියලා. දැන් අපි මේ කේක් එක කුඩු කරගන්න ඕනේ. ඒ කියන්නේ කුඩු කරගන්න ඕනේ කියලා කියන්නේ පොඩි කරගන්න ඕනේ කේක් එක. මේක කුඩු කරගත්තේ මේ චප්ප චූරු වෙන්නම කුඩු කරගන්නේ නැහැ. ඒක සොෆ්ට් එකට වගේ. මොකද දැන් මේකට දැන් අපි අයිසින් දානවා. හරිද? අයිසින් දාන්නේ එක රස වැඩි වෙන්නේ. ඒ කියන්නේ නිකන් කේක් විතරයි නෙමෙයි. එතකොට මේ අයිසින් ටිකක් හදලා දානවා. ඒ කියන්නේ බටර් අයිසින්. අයිසින් සුගර්යි බටර් මික්ස් කරලා දානවා. මේ ඉතින් අපි බටර් අයිසින් එක දාගන්නේ. ඒ අයිසින් එකෙන් ටිකක් දාලා ඉවරලා ඒකත් මේකට මික්ස් කරනවා. එතකොට මේ හොඳට සෙට් වෙලා හිටිනවා මේක. එහෙනම් ගොඩක් අර මේ මිහිම්ම චප්ප චෝරු වෙන්න කුඩු කරගන්න එපා. ඔව් හරියට තියෙනවා. මොකද අයිසින් එක දැම්මම මේ වෙනවනේ. බලන් ඉන්න කෙනෙක් දෙන්න පුළුවන් දැන් කේක් එක හදන්න ඕනේ. එතකොට මේ කේක් එක හදලා ඒක oven එකේ දාලා ඉන්න කේක් එක දාගෙන ඊට පස්සේ ඒක මෙහෙම පොඩි කරලා අයන්ත කොට ලොකු process එකක් කියලා. ඔව් ඉතින් මේකයි කේක් කියන දේ එකපාරට කන්න බෑනේ. ඒකට හොඳම දේ තමයි ගෙදර කේක් එකක් හදන වෙලාවට නේද? ඔව් ඒක මේක ස්පෙෂල් කියලා වදන්න ඕනේ. ඒක දැන් මේම කේක් හදලා ඉතුරු වෙන ඒවත් තියෙනවනේ. ඔව් ඒ ඉතුරු වෙන වෙලාවට ටක් ගාලා මේක කරන් අවසරට ඒක බලන්න. තේලාවට පිටි දස්සට අදලා කන්න පුළුවන්. ඉතින් දස්සට දැන් මාන්සි ඉන්න බෑනේ. මොකද අපි කුඩු කරගත්ත කේක් එක මේ තමයි මෝල්ඩ් එක. මෙන්න මේ වගේ මෝල්ඩ් එකක් ඕන වෙනවා. ඕනම හැඩයක තියෙන මෝල්ඩ් එකක් ගන්න. මම ගත්තේ මේ ඔප්ටිකල් හැඩයේ තියෙන මෝල්ඩ් එකක්. අයිසින් එක හදා ගන්න ඕනේ.
බටර් අයිසින් එක හදාගන්න මේ මම බටර් ටික දාගන්නවා මේකට. මෙල්ටෙන්ට දීලා මම යනවා මේකේ ස්පෙෂල්ම පාර්ට් එක තමයි චොක්ලට්. මම ගත්තේ white chocolate. හරිද? ඔයගොල්ලන් කැමති වර්ගයේ chocolate ගන්න. dark chocolate හරි මොන chocolate හරි කමක් නැහැ. මම ගත්තේ white chocolate. මේක ඔයගොල්ලන් ඩබල් බොයිල් ක්‍රමයට මේ උණු කරගන්න. උණු කරගෙන ඉවරලා ඒකේ පේස්ට් එක තමයි ඩබල් බොයිල් කියන එකත් පෙන්වන්න ඉතින් මොකක්ද කියන්නේ. ඩබල් බොයිල් කියලා කියන්නේ උණු වතුර තියලා ඒ වතුරේ කුඩි බෝල් එක තියලා අපි රත් කරගන්නවා. හරිද? මගේ එකේ උණු මදි නිසා මම ගෑස් එකට තියලා ඉවරලා ඩබල් බොයිල් කරගන්නේ. මේකේ පේස්ට් එක තමයි මේකට ඉස්සෙලින්ම ෆස්ට් ලේයර් එකක් වගේ වක් කරන්නේ. ඒ කියන්නේ මේක පිරෙන්නේ නෙමෙයි. මම උගලට පෙන්නන එක කොහොමද වක් කරගන්නේ කියලා. ලාවට ටික පේස්ට් එක වටේම ගෑවෙන විදිහට තමයි වක් කරගන්නේ. මේ මෙල්ට් වීගෙන ඉන්නේ චොක්ලට් ටික ඔක්කොම ටික ටික ඔයගොල්ලෝ මේ වගේ හිමින් පොඩ පොඩ හැදි ගන්න ගමන් ඩබල් බොයිල් කරගන්න. දැන් ඔන්න අපේ චොක්ලට් එක සම්පූර්ණයෙන්ම හොඳටම මෙල්ට් වෙලා තියෙන්නේ මේ පේනවනේ. හොඳටම මෙල්ට් වෙලා තියෙන්නේ. චුට්ට දාලා පටේම මේ වෙන විදිහට කවර් කරගන්න විදිහට දාගන්න ඕනේ. හරිද? චූටි ලේ එකක් නේ. ඔව්. ලාලේ එකක් ලොකුවට තික් කරගන්න එපා. තික් කරගත්ත කියලා මොකුත් වෙන්නේ නැහැ. හයි එයි එතකොට. A few minutes later. මම මෝල්ඩ් 5කට විතර දාගත්තා. දැන් මේක ෆ්‍රිජ් එකේ දාන්න ඕනේ. ලා ලේ එකක් දාලා තියෙන පේනවනේ ගඩන්න. ලාවට ලේ එක දාලා තියෙන්නේ. මම බටර් අයිසින් එක ගොඩක් සොෆ්ට් විදිහට තමයි හදාගත්තේ. එකෙන් ටිකක් අරගෙනම අපේ කේක් එකට දානවා මෙහෙම. කියන්නේ මේකේ රස වැඩි කරන්න මේ කරන්නේ. තේරෙනවද? කොහොමද රසයි ඉතින් වාද බටර් කේක් එක. Oh my god! කොහොමද මේ බටර් ගෑන්? බටර් නෙවෙයි තිබුණේ. ඔන්න ගයිස් දැන් අපේ මෝල්ඩ් එක එළියට ගත්තා. හොඳටම ෆ්‍රීස් වෙලා තියෙන්නේ මේ. අපේ කිසි මේකකට දැම්ම ෆොයිල් ටේප් එකකට. ඒකත් අපි ටෙස්ට් කරමු. දැන් අපිට තියෙන්නේ කේක් ටික මේ පොප්සිකල් වලට ෆිල් කරගන්න. ඔන්න යාළුවනේ දැන් අපි කේක් පොප්සිකල් ටික ලෑස්ති. ඔන්න අපි දැන් කේක් එක උඩින් ලේයර් එකක් දාලා ඒකත් ෆ්‍රීස් කරලා අරගෙන යන්න තියෙන්නේ. දැන් මේක මෝල්ඩ් එකෙන් අන්මෝල්ඩ් කරගමු. මෙන්න මේ විදිහට. ඒ ලස්සනට ඔන්න යාළුවනේ අපේ කේක් පොප්සිකල් ටික මේ තියෙන පොප්සිකල් එක අපි කාලා රස බලමු. මේ සුසී දාපු පොප්සිකල් එක එකත් ලුඩයක් විශාලට ආව කුටයක් වගේ තනි කරන්නේ. පොඩ ඇඩ් කරපෙන්නේ නෑ මේ පේනවනේ තනිකර කුඩයක් වගේ. ඉතින් අපි රස බලන වෙලාව Alright. Alright. ഇത് ഇയാളോട് മാറായി ചെയ്യലുണ്ട് මාරහක ඉන්නනේ වයිට් චොකලට් දාපු නිසා ගොඩක් රසයි නේ. එනේ ඉතින් අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔය රස කෑමක් කරගෙන කායත් අපිනක සතුටින් පරිස්සමින් ඉන්න. God bless you. Bye. අනිවාර්යෙන්ම අපි subscribe කරන්න, like කරන්න, share කරන්න. Bye.